හරි සුබ දවසක් වේවා හැමෝටම. එහෙනම් අපි අද මගේ 19 වෙනි ටියුටෝරියල් එක පටන් ගන්නම්. SCADA වල graph trend. මම එතකොට මගේ කලින් වීඩියෝ වල මේ SCADA ගැන මම හඳුන්වා දීලා තියෙනවා. එතකොට මෙන්න මේ software එක download කරගන්න link එක දීලා තියෙනවා. මේක introduction එකක් කරලා තියෙනවා. මේක input output select කරගන්න විදිය කරලා තියෙනවා. ඊට අමතරව මේකේ input output වලට address කරන විදිය, කියන්නේ tag name දෙන විදිහ කරලා තියෙනවා. එහෙනම් අපි බලමු මේක graphically අපි කොහොමද අපිට එන data graphically මේ SCADA වලට ගන්න කියලා. ඒ කියන්නේ අපි example එකක් ගත්තොත් එහෙම අපි industrial අපි හිතමු අපිට analog input එකකින් එන details මොනවද සාමාන්‍යයෙන් එන්න පුළුවන්? temperature sensor එකකින් එන්න පුළුවන් temperature value එක. එතකොට එහෙම නැත්නම් අපිට පුළුවන් තව level sensor එකකින් ගන්න පුළුවන් අපිට tank level එක volume එක. මෙන්න මේ වගේ details අපිට පුළුවන් graphically අපේ monitor කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ SCADA වල. මම එතකොට මගේ මේ 19 වෙනි වීඩියෝ එක හරි. එහෙනම් මම කියලා දෙනවා මෙතනින් අපිට පුළුවන් මෙන්න මේකෙන් මේ තියෙන්නේ. මෙන්න මෙතනින් තමයි අපිට input output ගන්න පුළුවන් වෙන්නේ. මම මෙතනින් ගන්නවා slide එකක්. මේ slide එකක් ගත්තා. මම මේකට දෙන්න ඕනේ මොකද්ද? tag name එකක් දෙන්න ඕනේ. මම මේක කියන්නම් T1 කියලා tag name එකක් දුන්නා. හරිද? හරි. ඊට පස්සේ මම මෙතනින් ගන්නවා symbol factory ගිහිල්ලා මම tank එකක් ගන්නවා. හරි. අපි ඉස්සලාම මේක ගමුකෝ. මේ තියෙන tank එකේ හරි. ඊට පස්සේ මම කියලා තියෙනවා symbol factory එකෙන් අපි මොනවා හරි ගත්තොත් එහෙම මේක මොකද්ද? break cell කරන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී මම මේ properties ගැන මගේ කලින් වීඩියෝ වල කරලා තියෙනවා. එහෙනම් කවුරු හරි කෙනෙක් මුලින්ම මේක බලනවා නම් කරුණාකරලා මගේ කලින් වීඩියෝස් බලලා ඉන්න. SCADA වලට මම වීඩියෝ මීට කලින් වීඩියෝ 3ක් හෝ 4ක් කරලා තියෙනවා. ඊට කලින් මම introduction to automation වෙනම කරලා තියෙනවා. PLC ගැන වෙනම කරලා තියෙනවා. හරි. එහෙනම් මම මේක ගැන ලොකුවට මෙතන explain කරන්න යන්නේ නැහැ. හරි. එහෙනම් දැන් මම මෙතන ඊට පස්සේ මම මේකට ආයෙ tank එකක් ගන්නම් මෙතනින්. symbol factory sensors හරි. tank එකක් අපි ගමු මෙතන. හරි. මම ගන්නම් මෙන්න මේ tank එක ගන්නම්. හරි. හරි. මම තා පොඩ්ඩක් මේක උඩට ගන්නම්. හරි. ඊට පස්සේ මේකට අපි හරි T1 කියලා දීලා තියෙනවා. දැන් මම කරන්න යන්නේ මේ මොකද්ද? දැන් මගේ මේ input එක. මම මෙතන ගන්න දැන් අපි මේවා interface කරන්න field device ගන්න නෙමෙයි මම මෙතන simulate කරන්න නිසා මම මේ slide එකක් ගත්තා. එතකොට මේක අපිට control කරන්න පුළුවන් input device එක. අපි මෙතනට sensor එකක් වගේ ගත්තොත් එහෙම sensor එකට එන data අනුව තමයි අපිට ඒකේ graphically ගන්න පුළුවන් වෙන්නේ. ඒක එතකොට අපිට සාමාන්‍ය processor එකකදී ඒ වගේ වැඩක් අපිට කරන්න පුළුවන්. හරි. එහෙනම් අපි බලමු දැන් කොහොමද මේක graphically ගන්න කියලා. හරි. එහෙනම් මෙතන මෙන්න මේකේ තියෙනවා බලන්න මේ trend කියලා එකක් තියෙනවා මේ trends. මේක click කරන්න. ඊට පස්සේ අපි එහෙනම් මෙන්න මේක මෙන්න මෙතන තියෙන මෙන්න මේක select කරලා ගන්න. හරි. දැන් මම මේක ගත්තා. පොඩ්ඩක් ඉඩක් හදාගමු. හරි. දැන් මම කරන්න යන්නේ මගේ මෙන්න මෙතන මෙන්න මේ tank එකේ volume එක change වෙන එක graphically
ඩිස්ප්ලේ එකට මම ගන්න යන්නේ. හරි. අපි කොහොමද ඒක කරන්නේ කියලා බලමු. ඊට පස්සේ අපි මෙන්න මේකට ඩබල් ක්ලික් කරන්න ඕනේ. ඩබල් ක්ලික් කරාම අපිට මේ මෙතන මෙන්න මේ වගේ control එකක් හම්බ වෙනවා. මෙතන pen trend control කියන එක. මෙතනදී අපිට මේ කැමති කලර් එකක් ළඟ ක්ලික් කරලා අපිට පුළුවන් tag name එකක් දෙන්න. මම මෙතන දුන්නොත් මම දෙන්න ඕනේ මොකද tag name එක T1 කියලා. මම දුන්නේ මෙන්න මේ green color එක උඩ. green color එක. හරි. ඊට පස්සේ අපි බලමු මම කිව්වා මේක සිමියුලේට් කරන්න කොහොමද කියලා. මෙන්න මේ run time එක දුන්නාම මේක සිමියුලේට් වෙනවා. හරි. දැන් බලන්න මේ දැන් මොකද වෙන්නේ මගේ මෙන්න මේ ටැග් එකේ වොලියුම් එක චේන්ජ් වෙන විදිහට මෙන්න මේ ග්‍රැෆිකලි මට මේක ඩිස්ප්ලේ වෙන්න පුළුවන්. දැන් මම මේ චේන්ජ් කරන නිසා බලමු අපි මේක කන්ටිනියුස් එක වැලියු එකක තියලා බලමු මේ බණ්ඩ. ඊට පස්සේ මේ ටයිම් එකත් එක්ක මෙයාගේ වොලියුම් එක චේන්ජ් වෙන විදිය අපිට ගන්න පුළුවන්. එතකොට මම අතන දුන්නේ green color tag name එක නිසා මම මේක මම දුන්නොත් එහෙනම් මෙතනට T1 කියලා දුන්නොත් මම මෙතනට T1 කියලා දෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් මට blue color එකෙන් මෙයාගේ values ටික ගන්න පුළුවන්. හරි. එහෙනම් මෙන්න මේ වගේ වැඩක් තමයි මේ trend වලදී අපිට කරන්න තියෙන්නේ. මේක හරිම සරල එකක්. මේ SCADA කියන්නේ ගොඩක් ඉන්ටරෙස්ටිං software එකක් ඩිසයින් කරන්න automation වල ඉතාමත් වැදගත් වෙන එකක්. එහෙනම් කරුණාකර කවුරු හරි මේ වීඩියෝ එක බලනවා නම් මම ආයෙත් කියනවා මගේ අනිත් වීඩියෝස් බලලා ඉන්න. එහෙනම් හැමෝටම ස්තුතියි කරුණාකරලා මගේ මේ channel එක subscribe කරන්න. සුබ දවසක් වේවා හැමෝටම.